cook with Chuti channel එකට ඔබ සැම ආදරයෙන් පිළිගන්නවා. මගේ මේ channel එකට නව අංගයක් එක් කිරීමට මම අදහස් කෙරුවා. ඒක තමයි food and travel with cook with Chuti. මගේ පවුලේ අය සමග කරනු ලබන සංචාර පිළිබඳව සහ එහිදී ගන්නා ආහාර පිළිබඳව වීඩියෝ කිරීමට අදහස් කරනවා. අපි නුවර ඉඳලා හබරනටත් හබරණ ඉඳලා පොළොන්නරුවටත් අපේ සංචාරය ආරම්භ කරන්න තීරණය කරා. අපි දැන් ලෑස්ති වෙන්නේ උදේ කෑම ගන්න. මේ තියෙන්නේ මම හදපු රෝල්ස්, බර්ගර් බන්ස්, චීස් සෑන්ඩ්විචස්. මගේ cook with Chuti channel මේවා හදන විදිය ඉදිරියේදී ඔබලාට බලා ගන්න පුළුවන්. උදේ ආහාරයෙන් පස්සේ අපි නැවතත් ගමන ආරම්භ කරා. අපි දැන් ඉන්නේ හබරන්ට ආසන්නව. අපිට දැන් බඩගිනි නිසා ගෙදරින් හදාගෙන ආපු දවල් කෑම කන්න ලෑස්ති වෙන්නේ. අපි එදා රෑ ඉඳ තීරණය කරේ හබරන විලේජ් හෝටලේ. ඒ හෝටලයේ පිහිටා තිබුණේ වැව අද්දර සුන්දර පරිසරයේ. පස්වරුවේ අපි ගමන් මහන්සිය නිවාගෙන හෝටල් භූමියේ අසිරිමත් බව විඳමින් කාලය ගත කරා. එදා රෑ කෑම අපි ගත්තෙත් එම හෝටලයේ. පහුවදා උදේ කෑම කාලා දවල් 12ට විතර අපි හෝටලේ ඉඳලා පොළොන්නරුව බලා පිටත් වුණා. පොළොන්නරුවේ අපි ගත කළේ සුදුවරලිය හෝටලේ. අපි එහි යනකොට ටිකක් හවස් වුණා. ඒ හින්දා අපි විවේකීව හෝටලේ සුන්දරත්වයෙන් නරවින් කාලය ගත කළා. පහුවදා උදේ කෑම කාලා අපි නුවර එන්න පිටත් වුණා. ඒ අතර මගදී තිබූ ඓතිහාසික ස්ථාන කීපයක් නැරඹුවා. ඒ එන අතර මගදී පාරට අලියෙක් ඇවිල්ලා වාහන නවත්තලා පොඩි කලබලයක්. හවස අපි නිවස බලා නැවත පැමිණියා.